හෙලෝ හෙලෝ ළමයි, ඔන්න අද දවසේ මගේ වැඩ ආරම්භ කරපු විදිහ තමයි මේ. මුලින්ම දම් පාට ගෝවා ටිකක් අරන් ඒක මලවන්න හදලා බත් එකත් ගහලා තිව්වා මම. බත් එක නම් හරි ගැස්සලා ඉවරයි. ඊට පස්සේ මොකද කියලා බලමුකෝ. මට මෙලෙසින් පිටු බෑවේ. ඊට පස්සේ පොඩි සින්දුවක් දාගෙන ෆන් එකේ උයන ගමන් ඉන්නකොට අන්න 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 වැරද්දක් වුණා, වැරද්දක් වුණා. අපේ අම්මා දැක්කා නම් මට බැනුම් තමයි, බැනුම් තමයි. කොණ්ඩේ කඩාගෙන කුස්සියට එන්න තහනම් කියලා අම්මා කියලා තියෙනවා. කරන්න දෙයක් නෑ, දැන් අම්මා නෑනේ, අම්මට පේන්නේ නෙවෙයිනේ. ඒ හින්දා ආතල් එකේ සින්දුවක් දාන් අපි කොහොම හරි උයනවා ඔන්න. සෝරි සෝරි, අපි නේ, මම. ඔන්න ඒ උයන ගමන් තමා මම මේ ඉන්නේ. උම්මලකඩ දාන්න ඕනේ දාන එක ආ කටින් කටට උම්මලකඩ හැපෙන්නම. මම ෆස්ට් ටයිම් තමයි දම්පාට ගෝවා එකක් මැලෙව්වේ. කාලා බලමු, කාලා බලමු. අද මම හොඳ වැඩක් කරා. දම්පාට ගෝවා විතරක් නෙවෙයි, මේ පුළුවන් නම් කියන්න මම මේ මොනවාද ආයේ ඉව්වේ කියලා. අද දවසේ වැඩ ඉවර නෑ. ආයෙ හමු වෙමු. බයි බයි.